ප්‍රසන්ට් සිම්පල් පාවිච්චි කරනවා කිසිම දවසක වෙනස් වෙන්නේ නැති දේවල් ගැන කතා කරන්න. මොනවද මේ කිසිම දවසක වෙනස් වෙන්නේ නැති කතන්දර? People need food. මිනිසුන්ට ආහාර අවශ්‍යයි. මිනිසුන්ට ආහාර අවශ්‍යයි කියන එක සර්වකාලීනව සත්‍යයක්. මොකක්ද මේ සර්වකාලීනව සත්‍යයක් කියන්නේ? අපිට ඉස්සර කාලෙත් ආහාර අවශ්‍ය වෙනවා. දැනුත් අපිට ආහාර අවශ්‍ය වෙනවා. අනාගතයේදීත් අවශ්‍ය වෙනවා. ඕනෑම වෙලාවකදී මේක සත්‍යයි. වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඕනම වාක්‍යයක් කියන්න අපි පාවිච්චි කරන්නේ simple present tense. එහෙම නැත්නම් සරල වර්තමාන කාලය. තව උදාහරණයක් ගත්තොත් එහෙම water boils at 100 degrees. වතුර නටන්නේ අංශක 100ද. ඔයගොල්ලෝ දන්නවා වතුර රත් කළාම ඒක උතුරන්නේ අංශක 100ට ලක් වුණාට පස්සේ. ඉතින් මේකත් කවදාවත් වෙනස් වෙන්නේ නැහනේ. මීට අතීතයේදී අංශක 100ට රත් කළත් අනිවාර්යෙන් වතුර රත් වෙනවා. අනාගතයේදීත් එහෙමයි. ඉතින් ඒක වෙනස් වෙන්නේත් නැහැ. ඒ නිසා ඒකත් අපි කියන්නේ simple present tense වලින්. ඇයි present continuous පාවිච්චි කරන්නේ? present continuous පාවිච්චි කරන්නේ අපි මේ මොහොතේ ගත කරන නැත්නම් දැන් අපි මේ කතා කරන වෙලාවේ සිදුවෙන ක්‍රියාකාරකම් විස්තර කරන්න. The water is boiling now. So you can put in the pasta. ඔයගොල්ලෝ දන්නවා pasta හදනකොට වතුර නටවල වතුර රත් කරලා ඒකට pasta ටික දානවා. ඉතින් මේක අපි කතා කරන වෙලාවේ මේ දැන් සිදුවන ක්‍රියාකාරකමක්. Water is boiling වෙන්න ඕන. එතකොට වතුර දැන් උතුරමින් තියෙන්නේ. ඒක හින්දා ඔයාට පුළුවන් pasta ටික ඒකට දාන්න. මේක වර්තමානයේ මේ වෙලාවේ සිදු වෙලා තව ටිකකින් ඉවර වෙන ක්‍රියාකාරකමක්. present simple පාවිච්චි කරන තවත් අවස්ථාවක් තමයි ස්ථීර දේවල්. permanent situation ගැන කතා කරන්න. හිතන්නකෝ අවුරුදු කිහිපයක් යනකම් ඔයා ජීවත් වෙන තැන වෙනස් වෙන්නේ නැහැ. ඔයාගේ රැකියාව වෙනස් වෙන්නේත් නැහැ. මේ වගේ දේවල් අපි කතා කරන්නේ present simple වලින්. අමල් lives in Kandy. අමල් ජීවත් වෙන්නේ නුවර. මොකද අමල් පොඩි කාලේ නම් නුවර ජීවත් වෙනවා. ඉතින් අමල් ස්ථීරව ජීවත් වෙන්නේ නුවර. ඉතින් මේක ඒක නිසා present simple වලින් අපිට කියන්න පුළුවන්. present continuous භාවිතා කරනවා ඒ අතරම තාවකාලික එහෙම නැත්නම් කෙටි කාලීන සිදුවීම් සඳහා. මේ වගේ උදාහරණයක් බලමු. Jinu is living in Gampaha for a few months. Usually she lives in Kandy. හිතන්නකො ජීනු කියන කෙනා ජීවත් වෙන්නේ සාමාන්‍යයෙන් නුවර. හැබැයි ජීනු මාස කිහිපයකට ගම්පහ යාගේ යාළුවෙක්ගේ ගෙදර ඇවිල්ලා ජීවත් වෙනවා. ඉතින් ඒ වාක්‍ය කියන්නේ කොහොමද? තාවකාලික කෙටි කාලින දෙයක් නිසා අපිට පුළුවන් present continuous පාවිච්චි කරන්න. දැන් ඔයාලට පැහැදිලි නේද? present continuous පාවිච්චි කරන්නේ මේ වෙලාවේ සිදුවන ක්‍රියාකාරකම් ගැන කියන්න විතරක් නෙමෙයි. තව ගොඩක් භාවිත තියෙනවා. අපි ඉදිරියට ඉගෙන ගමු ඒ භාවිත මොනවද කියලා. present continuous පාවිච්චි කරන තවත් ආකාරයක් තමයි සෙමින් වෙනස් වෙන නැත්නම් වර්ධනය වෙන සිදුවීම් ගැන කතා කරන්න. මේ උදාහරණය බලන්න. I am getting better and better at speaking English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්ත වෙලේම එක පාරටම ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහනේ. ඉංග්‍රීසි ටිකෙන් ටික තමයි ඔයාට පුළුවන් වෙන්නේ. මේක ටිකක් කෙටි කාලීන ක්‍රියාවලියක්. ඉතින් සෙමින් වර්ධනය වෙන දෙයක් කියන්නත් ඔයාට present continuous පාවිච්චි කරන්න පුළුවන්. මගේ ඉංග්‍රීසි කතාව ටිකෙන් ටික හොඳ අතට හැරෙනවා. I am getting better and better at speaking English. present simple පාවිච්චි කරන තවත් අවස්ථාවක් තමයි ඔයා පුරුද්දක් විදියට සාමාන්‍යයෙන් දිනපතා කරගෙන යන දේවල් කියන්නත් present simple පාවිච්චි කරනවා. හිතන්නකෝ දත් මදින එක, කෑම කන එක, ඔයා නාන එක, මේ වගේ දේවල් කියන්න present simple පාවිච්චි කරන්න පුළුවන්. මේ උදාහරණයේ තියෙන්නේ I drink coffee every morning. මෙයා හැමදාම උදේට කෝපි එකක් බොනවා. දිනපතා කරන ක්‍රියාකාරකමක් නිසා present simple භාවිතා වෙනවා. ඒ වගේම present continuous පාවිච්චි කරන්නේ මොන පුරුදු වලටද? තාවකාලික පුරුදු, එහෙම නැත්නම් ඔයාට අලුතෙන් ලැබෙන පුරුදු වලට තමයි present continuous පාවිච්චි කරන්නේ. මේ උදාහරණයෙන් ඔයාට ඒක හොඳටම තේරුම් ගන්න පුළුවන්. I am drinking too much coffee these days because I am so busy at work. මේ පුරුද්ද මෙයාට ඇති වෙලා තියෙන්නේ මේ ටික දවසට විතරයි. නැත්නම් මෙයා මේ දවස්වල ගොඩක් බිසි හින්දා, ඔෆිස් එකේ වැඩ එක ගොඩක් බිසි හින්දා මේ ස්ට්‍රෙස් එක නැත්නම් මෙයාගේ විඩාව සංසිඳුවා ගන්න මෙයා ගොඩක් කෝපි බොනවා.
I am drinking too much coffee කියලා කියන්නේ අන්න ඒක ඉතින් අලුතෙන් ඇති වෙන නැත්නම් මේ දවස්වල තියෙන පුරුද්දකට ඔයාට present continuous පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තවත් භාවිතයක් තමයි present continuous වල සමහර පුරුදු තියෙනවා අපිව කේන්ති ගස්සන තරහ ගස්සන පුරුදු තියෙනවා. මේවා කොයි කාලෙක තිබ්බ පුරුද්දක් වුණත් අපිට present continuous වලින් තමයි මේ පුරුද්ද ගැන කියන්න වෙන්නේ. මේ උදාහරණය බලන්නකෝ. My roommate is always leaving the kitchen in a mess. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? roommate කියලා කියන්නේ ඔයා කාමරයක ජීවත් වෙනවා නම් කුලියට අරන් කාමරයක ජීවත් වෙනවා නම් ඔයාගේ කාමරේ ඉන්න අනිත් එක්කෙනාට තමයි roommate කියලා කියන්නේ. මේ roommate කරන වැරද්දක් ගැන තමයි මේ වාක්‍යයේ තියෙන්නේ. එයා හැම වෙලාවෙම කුස්සිය අවුල් කරලා දාලාලු යන්නේ. mess කියලා කියන්නේ අවුලකටපත් වෙලා කියන එක. අවුල් කරනවා කියන්නේ හැඩි කරලා දානවා කියලා අපි කියන්නේ. බඩු එහෙ මෙහෙ ඇදලා දානවා. හැම තැනම බඩු දානවා. ඉතින් මෙස් කියලා කියන්නේ ඉතින් එයා හැම වෙලේම කරන මේ තරහ ගස්සන පුරුද්ද. මේ වැඩේ කළාම මට තරහ යනවා. ඉතින් මම චෝදනා කරන්නේ present continuous වලින්. My roommate is always leaving the kitchen in a mess. ඒ වගේම present simple භාවිතා ගන්නවා අනාගතයේ කාලසටහනකට අනුව සිදුවෙන සිදුවීම්. කලින් මෙන්න මේ වෙලාවට සිදුවෙනවා කියලා කාලසටහන් ගත කරලා තියෙන සිදුවීම් තියෙනවා. පාසල පටන් ගන්න වෙලාව, ගුවන් යානයක් පිටවන වෙලාව, මේ වගේ දේවල් නිශ්චිත කාලයකට තමයි සිද්ධ වෙන්නේ. හැබැයි තාමත් මේක උදා වෙලා නැති වුණාට මේ අනාගත කාල වාක්‍ය ඔයාට කියන්න පුළුවන් present simple වලින්. උදාහරණය බලන්න. My plane leaves at 8 tonight. මගේ ගුවන් යානය අද 8ට පිටත් වෙනවා. අද රෑ 8ට පිටත් වෙනවා. මේක කලින් තීරණය කරලා තියෙන්නේ කාලසටහනකට අනුව තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේ දෙයක් කියන්නත් present simple පාවිච්චි කරන්න පුළුවන්. අපේ සමහර සිදුවීම් තියෙනවා අනාගත කාලේ යම්කිසි දෙයක් වුණාට පස්සේ අපි කරන්න තීරණය කරනවා. ඉතින් ඒ වගේ දෙයක් කියන්නත් present simple පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් මම තව දුරටත් ඒක ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. I'll call you when I get home. I'll call you කියන්නේ අනාගත කාලයෙන් මං ඔයාට දුරකථන ඇමතුමක් ලබා දෙන්න නැත්නම් මං ඔයාට කතා කරන්නම්. හැබැයි කතා කරන්න වෙන්නේ මං ගෙදර ගියාට පස්සේ. when I get home කියන්නේ මේක simple present tense වලින්. ඒකට හේතුව තමයි ඔයා අනාගතයේදී යම් කිසි සිදුවීමකින් පස්සේ තමයි මේ ක්‍රියාකාරකමේ නිරත වෙන්නේ. ඔයාට කතා කරන්න සිද්ධ වෙන්නේ මං ගෙදර ගියාට පස්සේ නැත්නම් ගෙදර ගියාම. සමහර සැලසුම් තියෙනවා අනාගතයේදී ස්ථීරවම කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේ සැලසුම් ගැන කියන්නත් present continuous පාවිච්චි කරන්න පුළුවන්. බලන්න මේ සැලසුම ගැන. I'm meeting Janith after class today. මං ජනිත්ව හම්බෙනවා අද පන්තියෙන් පස්සේ. මේක අනිවාර්යෙන්ම සිද්ධ වෙන දෙයක්. ඒක නිසා අපිට continuous පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා පොත්පත්වල එහෙම නැත්නම් නාට්‍යවල චිත්‍රපටවල තියෙන සිදුවීම් ගැන කතා කරනවද? ඒක යාළුවෙක්ට කියනවද? ඒක කියන්න ඕනේ අතීත කාලයෙන් එහෙම නෙමෙයි. ඒක කියන්න ඕනේ වර්තමාන කාලයෙන්. simple present tense වලින්. උදාහරණය බලන්න. At the end of the book, the detective catches the thief. මොකක්ද මේ detective කියලා කියන්නේ? කාටද කියන්නේ? detective කියලා කියන්නේ රහස් පරීක්ෂකයාට. මේ පොතට අනුව රහස් පරීක්ෂකයා හොරාව අල්ලගන්නවා. ඒක තමයි පොතේ අවසානයේ තියෙන්නේ. මෙතෙන්දී අතීත කාලයෙන් නෙමෙයි කියන්නේ. මේක කියන්නේ වර්තමාන කාලයෙන්. චිත්‍රපටවල තියෙන දේවල් වර්තමාන කාලයෙන් කිව්වට පින්තූර සහ ඡායාරූපවල තියෙන දේවල් අපි කියන්නේ present continuous වලින්. බලන්නකො මේවා කොච්චර ගැඹුරට විහිදෙනවද කියලා. අපි ඡායාරූප විස්තර කරද්දී ing form එකෙන් නැත්නම් continuous form එකෙන් තමයි කියන්නේ. ඔයාට උදාහරණෙන් ඒක හොඳටම පැහැදිලි වෙයි. මේ ඡායාරූපයට අනුව in this photo my mother is walking beside a lake. මේ ෆොටෝ එකට අනුව මගේ අම්මා විල ගාවින් තමයි ඇවිදගෙන යන්නේ. ඉතින් ඒක ලයිව් දෙයක් වගේ අපිට කියන්න ඕනින්ද තමයි ඒක present continuous වලින් තියෙන්නේ. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන like button එක click කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා.
ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.